අද සෝකෙන් බර වුණෙක වාරේ ඔබයි යනු ප්‍රාණි ඔබේ ප්‍රේම ලෝකේ නැත ඉන්මා මුලා වෙන්නේ නැත ඉන්මා මුලා වෙන්නේ සිනිඳු සුදු මුතු තලාවේ සිනිඳු සුදු මුතු තලාවේ විපෙන පෙන විඩු සිනාසේ විපෙන පෙන විඩු සිනාසේ සිනිඳු සුදු මුතු තලාවේ මා ප්‍රාර්ථනා ආශාවෝ ආරාධනා සුනාදෝ सुनादो फिर आत्मे बता दो मेरा पे हम भी दिली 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 से नुरा कंदिले सली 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 दे तोले सिना कैंसले Bendi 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 vesini sada kalpe Vanhari vanare kaya ekari Matuloli bibudele pindirave Sogaraye sisilvel relinaki binde सदा कल देवा अति मंदुरी दिन पे तुम पवन विविध हमा पियंबना कल्पना रस दे अमा සිහිනෙන් සිහිනට ඔබ එනවා මොනවද හිමිට මුමුණනවා හදවත රිද්මෙට නවතිනවා මොහොතින් යලි නොපෙනී යනවා මේ අඹ වනයේ ඊහඬ පතුරා ආවද අමතන්නේ ලස්සන මූණට ඇස් වහ දෙන්නද
ඔය හැටි නැහෙන්නේ මිහිවත දෙවඟන ඇවිදින තාලෙට කොහොමද ඇවිදින්නේ ලානිල් පාටට දිලිසෙන හින්දද ඇස් දෙක නලවන්නේ තෙත දැක හද පිබිදුණු සිත ඇතිව පුද දෙමු බැතියෙන කඳ සුරිඳුනි ඔබේ ඔද තෙද දැක හද පිබිදුණු සිත ඇතිව පුද දෙමු බැතියෙන ඔබ යදුමට ආවා ඔබ පිදුමට ආවා ඔබ යදුමට ආවා ඔබ පිදුමට ආවා යන්නම් රන් මල් මාලා දාලා පායනා තරුවේ කෙන්දන් යන්නම් රන් මල් මාලා දාලා පායනා තරුවේ දරු පලඳා මුතු පලඳා දරු මුතු වැල් පලඳා කැන්දන් යන්නම් රන් මල් මාලා දාලා පායනා තරුවේ සතු එකම සුවේ ඊසර පහරක වෙලෙනු පෙනේ ජීවිතයම සතු එකම සුවේ ඊසර පහරක වෙලෙනු පෙනේ මේ ලොව මා සතුවේ සතුවේ නෙතු අසල්වාසියකු සොයනු දැනේ සඳකෙන් හැකිලා ගනදුරු තරුණිවලා මගේ එළිය අද ඔබ පමණේ වැව්යුරේ දියරල පෙරසේම බිඳෙනවා නුග ගස් පෙළ අප නැතුවත් කවදලුලනවා වැව්යුරේ දියරල පෙරසේම බිඳෙනවා නුග ගස් පෙළ අප නැතුවත් කවදලුලනවා සරසවිබිම කඳුරැල්ලෙන් එතෙර පෙනෙනවා ඔබත් එක්ක ආයෙත් එහි යන්න හිතෙනවා නගරය මා ඔබ මුණ ගැසුණු නගරයයි නගරය මා ඔබ වෙන් කෙරුණු නගරයයි
සපුන්නි බඳ සරණාබිනේ නින්තරක් නොදුටු මේ ලෝකයේ බුදු සපුන්නි බඳ සරණාබිනේ ඔබේ සිනාවත මගේ නවාතන අරුණ පුබුදු බාවි ජීවිතයේ කල්පනා ලෝකක තනි වෙලා ඔබ හඬයි කරන චෝදනා මොනවදෝ කියා නොම හැඟේ නැගෙන වේදනා තුරුණු මාසිතේ අපමණයි අචල ආතරේ බැඳුන ඔබ කෙරේ ලෙසමයි තරුවට කර දිනහෙන යාමේ ඇදුර යහන් ගෑබේ රැනො නිදාගෙන වැළපෙන මාහට ඔබගෙන් කිමද පලේ සඳේ ඔබ ඇයිද මේ යාමේ ආස කරා සඳ බැසලා මගේ ලොව එළිය වෙලා සඳේ ඔබ ඇයිද මේ යාමේ ආස කරා නැගුණේ මගේ ප්‍රේමිකම දොකාරී දැසේ හංගාතන හේ हृदय मागे शंका बोवे आले हिंदा दिवे मागे प्रेमी की मदोकारी देते हंगातन है हृदय मागे शंका बोवे आले हिंदा दिवे चंद्राकांति रश्मि कल में उतरा गलना प्रेमय में गुंडवी हदेही कम कलुना देनी रंगवासी Sangka bangga keraba kuda manel kolu mal nang mutikna kiluran milsa muna mal sargite dan සඳ වගේ තරු තරු වගේ මල් වගේ අපි වගේ සඳ වගේ තරු තරු වගේ මල් වගේ අපි වගේ
අපි වගේ සඳ සඳ වගේ තරු තරු වගේ මල් මල් වගේ අපි වගේ සඳ සඳ වගේ තරු තරු වගේ මල් මල් වගේ අපි වගේ සියලු බාධක මැඩන් දියුණුවේ මග සොයන් අලුත් මං පෙත් සොයා අලුත් සිතුවිලි කරා අපට හිමි ලෝකයක් ගොඩනගමු ආදරෙන් අතහිත දෙනු මග පෙන්වමු ගුණදහම් පතුරලා සුඳුරුමි ජීවිතේ පාසල් සමේ මගේ මිතුරනේ සතුටු මල් පීදුනේ සිනා පොඩි විසිරුනේ සිව් දෙසින් පැමිණිලා බොහෝ ශිල්ප සොයන් ජය ගන්නා මගේ යා යුතුයි මිතුරනේ කෙනෙක් ජය කෙනගින් කෙනෙක් වල්මත් වෙලා සිත රවටමින් දුර නොබලමින් කොහිද යන්නේ බලා Coming up next is a song by an all-time great rocker. And tonight, we have Shayanti Elvis and Satyaji Khandavila with It's My Life, John Bon Jovi. Send soul for the broken hearted. Silent prayer for the faith departed. And I ain't gonna be just a face in the crowd. You're gonna hear my voice when I shout it out loud. It's my life, if it's not forever. I ain't gonna live forever. I just wanna live a life.
අර්ථකථනයක් නෑලු. තම තමන්ගේ හදවතට දැනෙන නොදැනෙන දේ අනුව කරන ප්‍රේමයත් වෙනස් වෙනවලු. සිත බැඳුනොත් අවසාන තීන්දුව ප්‍රේම කිරීම මිස අන් කවරක්ද? හා හා ළඳේ මගේ සිත බැඳුනා ළඟේ. චූටි අවසරයක් දෙන්න. මේ ගීතයේ රචකයා හෙක්ටර් කුමාරසිරි, සංගීතවත් කළේ සංගීතවේදී ඔස්ට්‍රේලියා මොනසිංහ. බිසෝ වේදිකා නාට්‍යයේ තමයි මේ ගීතේ. ගීතයට වඩා කියන්න දෙයක් තියෙනවා මේ සාගා ප්‍රසංගය ගැන. ඇත්ත වශයෙන්ම මේ අපේ දරුවෝ අද දවසේ මේ කරපු ප්‍රාතිහාර්ය මහා විශ්මයක්, ආකර්ශනීය ප්‍රසංගයක් අපිට පිරිනමපු ඒවා ගැන බොහෝමත්ම ස්තුතියි. ඇත්තටම දැන් මේ දරුවන්ගේ අපේ විශේෂයෙන් මම මේ කතා කරන්නේ අද දවසේ රංගනයේ ගායනයේ වාදනයේ ඉදිරිපත් කර හැම දෙනා ගැනමත් විශේෂයෙන් අපේ මේ වාද්‍ය වෘන්දය ගැනත් ඔවුන්ගේ හැකියාවන් දෙමව්පියන් හැටියට ඔබට ලොකු ආඩම්බරයක්, පාසල හැටියට අපේ රාජකීය විද්‍යාලයටත් ලොකු ආඩම්බරයක්, අපිටත් ආඩම්බරයක්. ඊට වඩා
මේ හැමදෙනාම අපේ රටට ආඩම්බරයක්. ආදරණීය අම්මේ තාත්තේ අද දවසේ මේ ප්‍රසංගයේ පුරාවට තෝරා බේරාගෙන තිබුණ හැම කලා අංගයක්ම හරිම සුවිශේෂයි. අපේ කලා ක්ෂේත්‍රයේ කලකදී ඒකාලෝක කරපු අංග තමයි අද දවසේ මේ ස්ථානයේදීත් අපිට දැක ගන්න ලැබුණේ. ඉතින් ඒක විශාලම සතුටක්. මොකද මේ පිරිසෙන් හෙට දවසේ කලාකරුවෝ බොහෝ දෙනෙක් බිහි වෙයි. එසේ වුවත් නොවුවත් හොඳ රසිකයෝ බිහි වෙනවා. ඒක නම් නොඅනුමානවම කියන්න පුළුවන්. ඉතින් මේ රසික පිරිසක් බිහි කරන්නට දායක වෙච්ච හැම දෙනාටම විදුහල්පතිතුමා, ගුරු මණ්ඩලය මේ හැම දෙනාටමත් ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම මේ බර කරට අරගෙන මහා විශාල මෙහෙයක් කරපු තාමත් වෙහෙසෙන අපේ හිතවතා අශෝකට අපි හිසනමා ගෞරව කරනවා. බොහොම ස්තුතියි අශෝක. අපේ දරුවෝ හැම දෙනාටම ජය වේවා. ඔබ අතරින් යහපත් හෙට දවසක් දකින්න පුළුවන් දරුවන් හොඳ පුරවැසියන් බිහි වේවා. ඔබ හැම දෙනාටම ජය වේවා. ආවඩා ආයු බොහෝ වේවා. එතුමාණන්ගේ මොවින් ගිරවෙනු එක් වචනයක් මම මේ මොහොතේදී මතක් කරනවා. ප්‍රාතිහාර්යයක්. ප්‍රාතිහාර්යයක්. මම හිතන්නේ තවත් අටුවා ටීකා ටිප්පණි අවශ්‍ය වන්නේ නැහැ. මේ වාද්‍ය වෘන්දය පිළිබඳ කිව යුතු සෑම දෙයක්ම එතුමාණන්ගේ මොවි ගිහිලි වුණා. ඒ සෑම දෙයක්ම සාගා වාද්‍ය වෘන්දත් මුළුමහත් රාජකීයන්ටමත් උරුම වෙනවා. මගේ හා පැත්තේ මේ ඉන්නේ පුංචි මැණික කෙනෙක්. මේ පුංචි මැණික විතරක් නෙමේ. තවත් මැණික ලෝන තරම් මේ ඉන්නේ සංගීතයට සමවැදිලා වගේ. සැබවින්ම ඇත්තටම කියනවා නම් හේතුව ප්‍රසංගය සජීවී, මුළුමුණින්ම සජීවී, සංගීතය මිහිරි, පෙරදිග අපරදිග මුසුවක්. ඉතින් මැණිකේ කියන්නකො බලන්න කොච්චර සංගීතය ආදරය කරනවද? නිලමෙලා දැනගන්න හරිද? මැණිකෙලා හැම ආවට ගියාට උත්තර දෙන්න.